අයිබෝවන් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අදත් ඔන්න මගේ ආදරණීය යාළුවන් හැමෝටම සතුරු එක්සෙල් විලොග් YouTube නාලිකාවෙන් ඔය කට්ටියට තවත් අද හොඳ වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් අද වීඩියෝ එකකින් කියන්නේ අපේ ගෙවත්තට අපේ ආහාරයට යොදා ගන්න පුළුවන් අල වර්ගයක් ගැන තමයි මම අද ඔයාලට කියන්න යන්නේ. ඉතින් මේ අල තුම්මස් අල කියලා කියන්නේ මාස 3ක් යනකොට හරියට මේ අල ගලවලා ගන්න ඕනේ. මාස 3 වැඩි කාලයක් තිබ්බොත් මේ අලගස් වල අල පෙළවෙලා අපිට ආහාරයට ගන්න බැරි වෙනවා. ඉතින් මේ තුම්මස් වල අලවල විශේෂත්වයක් තියෙන්නේ මෙන්න මේ අල වර්ගවල අල වර්ගයේ අල කොළ පිටි කියන තුනම අපිට ආහාරයට ගන්න පුළුවන්. වෙනත් අලගස් වල අල කොළ පිටි විතරයි පිටි වල ගොබේ විතරයි අපිට ගන්න පුළුවන් ආහාරයට. අනික් කොළ පිටි ගන්න බෑ. මොකද ගහ මෝරුවට පස්සේ ඒ වගේ නෑ මේකේ මේ තුනම අපේ ආහාරයට ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ තුම්මස් අල වාගේ ගෙදර හදා ගන්න පුළුවන්. ඔයාට ඉඩ ප්‍රමාණය අඩුයි නම් කවර වල හෝ ඔයා ඉවත් කරන භාජන තියෙනවා, බාස්කට් බාල්දි වගේ ඉවත් කරන දේවල් වල ඔයාට මේ වගාව කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙම අල වර්ගය අපි ගලවලා ගත්තට පස්සේ නැවත අපි ඒ ගාම අපි පොළවේ සිටව ගන්න ඕනේ. දවස් ගණක් තිබ්බොත් එහෙම මේක පැලවෙනවා. එතකොට අපිට මේ සාර්ථක ලෙස අස්වැන්නක් ගන්න බෑ. අපි ඒකට කරන්න ඕනේ මේවා අල ගලවපු ගමන් මේ වගේ සාමාන්‍යයෙන් පැලවෙලා ඇවිල්ලා තියෙන මොටයිය තියෙනවා. අන්නේ මොටයි එහෙම අපි පොළවේ යට කරන්න ඕනේ. මේවා යට කරනකොට අපි පොළව සකස් කරගන්නකොට පාත්‍ය වශයෙන් සකස් කරගන්නත් පුළුවන්. එතකොට මේ පාත්‍ය අගල් 7-8ක යටට කොටලා හොඳට පස බුරුල් කරගන්න ඕනේ. අන්නේ බුරුල් කරගත්තු පසක තමයි මේ අල වර්ගයේ හොඳින් හැදෙන්නේ. එතකොට මොකද අල වර්ගයේ ලොකුවට අල හැදෙන්නේ නැහැ. පොඩි පොඩි අල තමයි මේ වගේ හැදෙන්නේ. අන්න ඒ නිසා ඔය කට්ටියත් හොඳින් පොළව කොටා ගන්න. හොඳට පස බුරුල් කරලා වැලි වගේ කලවම් කරන්න දිනවා නම් වඩාත්ම හොඳයි. ඒත් එක්කම මේකට කාබනික පොරත්ව එකතු කරනවා නම් හොඳ අස්වැන්නක් ලබා ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මාස 3 යනකොට මේ අල ගලවන්නම ඕනේ. නැත්තම් මේ අල අපිට ආහාරයට ගන්න බැරි වෙනවා. ඉතින් යාළුවනේ මේ අපි ගලවගත්තුවා නැවත හදන හැටි තමයි ඔය කට්ටියට පෙන්වන්නේ. මේක අනිවාර්යයෙන් මේ මුටෙයි උඩට වෙන්න හදන්න. මෙන්න මේ ආකාරයෙන් සාමාන්‍යයෙන් අගල් 3ක් විතර යට කරන්න අතින්ම පස බුරුල් කරගත්තු පාත්තිය. දැන් යාළුවනේ ඔන්න ඔය විදිහට තමයි අපි තුම්මස් ගාවක් කරගන්නේ. ඔය කට්ටියට පුළුවන් ඔය කට්ටිය ගෙදරට අවශ්‍ය ආහාර ටික අල ටික මේකෙන් මේ වගේ අල වගාවක් කරලා වෙලා ගන්න. ඉතින් තවදුරටත් ඔයා මේවා කඩෙන් ගන්න යන්න ඕනේ, වෙළඳපොලෙන් ගන්න යන්න ඕනේ. මේ කාලේ තියෙන මිලත් එක්ක වෙළඳපොලෙන් ගන්නත් සෑහෙන මුදලක් වැය කරන්න වෙනවා. ඒක නිසා වාගේ ගෙවත්තේ ඔයාට පුළුවන් හැටියට මේ වගේ වගාවක් කරගන්න. ඉතින් ඒත් එක්ක මම කට්ටියන් තව ඉල්ලීමක් කරනවා. ඔයාලා තම මගේ channel එක බලන අලුත් කෙනෙක් channel එක subscribe කරන්න. වීඩියෝ එක හොඳ නම් comment එකක් දාන්න. ඔයාගේ යාළුවෝට තවත් මේක වීඩියෝ එක බලන්න, share කරන්න කියලා ඉල්ලමින් අදට අපේ වීඩියෝ එක අවසන් කරනවා. ඔයාලා සියලු දෙනාටම ජය වේවා.